ඔයා මේ ෆැක්ටරි රීසෙට් එක කරන්න කලින් ඔයාගේ contacts messages ඔයාගේ photos video තියෙන හැම දෙයක්ම data ඔයා backup කරන් ඉන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ ඔයාගේ Google account එක ඔයා අයින් කරන් ඉන්න ඕනේ. Google account එකේ data ඔක්කොම sync කරන් ඉවරලා ඔයාගේ Google account, Samsung account මේ හැමදේම ඔයා accounts අයින් කරන් ඉන්න ඕනේ. හේතුව තමයි නැත්තම් ආවා ෆෝන් එක ෆැක්ටරි රීසෙට් කරලා ෆෝන් එක on කරද්දී FRP lock කියලා එකක් කියනවා. ඒ කියන්නේ Google account එක නැත්තම් Samsung account එක තිබ්බොත් මේක lock එකකින් තමයි ෆෝන් එක on වෙන්නේ. ඔයාට password එක අමතක කරලා තිබුණොත් ලොකු ප්‍රශ්නයක් එනවා. ඒ නිසා මුලින්ම ෆැක්ටරි රීසෙට් කරන්න කලින් ඔයාගේ Google account, Samsung account මේ හැමදේම ෆෝන් එකෙන් අයින් කරලා ඉන්න ඕනේ. ඉතින් අපි අන්තිම ඔප්ෂන් එකේදී අපි ෆෝන් එක ඕෆ් කරන් ඉන්නේ. ඕෆ් කරන් ඉන්න ෆෝන් එක අර වගේම අපි ආපහු recovery mode එකට ගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ recovery mode එකට ගන්න දන්නවා. power button එකයි volume up එකයි ඔබාගෙන හිටියා. Samsung logo එක එනකන් right Samsung logo එක ආවා. දැන් power button එක අතරියා volume up එක ඔබාගෙන හිටියා. right මේක තප්පර 5ක් 6ක් වගේ කාලයක් අල්ලන් ඉන්න ඕනේ. right recovery mode එක ආවා. දැන් අපි කලින් අර ගිය තැනම තමයි ඉන්නේ. මෙතනදී දැන් select කරන්න අපි දෙකක් තියෙනවා. මුලින්ම අපි wipe cache partition කියන එක select කරලා ඉවරලා එතනදී අපි yes දෙන්නත් ඕනේ. මම ඒක දැන් දෙන්නේ නැහැ. ඊට පස්සේ අපි යන්න ඕනේ wipe data factory reset. මතකනේ මම කිව්ව දේවල් කලින් ඔක්කොම data backup කරගෙන තමයි Google accounts, Samsung account ඔක්කොම අයින් කරන් තමයි මේ වැඩේ කරන්නේ. ඊට පස්සේ wipe data factory reset එක දෙනවා. දීලා මෙතනින් factory data reset දීලා පේනවා පැහැදිලිව this cannot be undone. All data and device will be erased. If you SD card encrypted, all data storage on SD card will be lost. ඒ කියන්නේ හැමදේම නැති වෙනවා කියන එක කරන්නේ. ඉතින් මෙතනදී yes දෙන්න මෙතන power button එකෙන් මට දැන් අවශ්‍ය නැහැ මගේ ෆෝන් එක clear cache කරන්න. ඉතින් ඒ නිසා මම ෆෝන් එක මෙතන උනාට පස්සේ ඔයාලා ෆෝන් එක සම්පූර්ණ රීස්ටාර්ට් වෙලා අලුත් ෆෝන් එකක් ගත්තා වගේ ඔයාට මුලින් ඉඳලා ෆෝන් එක settings හදාගෙන එන්න පුළුවන්. මේ වැඩේ සාර්ථකයි අනිවාර්යෙන් කරලා බලන්න. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් මම ඔයාලට දෙයක් කියන්න ඕනේ. අපි අද කතා කරේ ෆෝන් එක ඔප්ටිමයිස් සහ ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න හැටි ගැන ටිප්ස් කිහිපයක් මම කියලා දුන්නා. ඉතින් ෆෝන් එකේ පොඩි errors තියෙනවා නම් මේ ඔක්කොමත් නැති වෙනවා. ඔයගොල්ලෝ ෆැක්ටරි රීසෙට් කරොත් මතක තියාගන්න ඔයගොල්ලෝ ෆැක්ටරි රීසෙට් කරනවා නම් අනිවාර්යෙන්ම Google account අයින් කරන්න ඕනේ. සහ ඒ Google password, Samsung password අනිවාර්යෙන් මතක තියාගන්නත් ඕනේ. password reset කරලා හරි new password දාලා හරි කමක් නැහැ. ඕගොල්ලෝ වැට්ටි කරන්න. කලබල වෙන්න එපා. හිමිස්සරේ වැට්ටි කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් නම් අනිවාර්යෙන් like කරන්න, share කරන්න අමතක කරන්න එපා. subscribe කරන්න අපේ Smart Life LK YouTube channel එක. ඒ වගේම Facebook page එකමයි follow කරන්න Smart Life LK. ඉතින් ඔයගොල්ලෝ තාක්ෂණික දැනුම මාත් එක්ක හිටියොත් ගොඩාක් දේවල් අරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා මම ආරාධනා කරනවා. අපි හම්බෙමු එහෙනම් අලුත් වීඩියෝ එකකින්. හැමෝටම එහෙනම් සුබ දවසක් වේවා. ජය වේවා.